අද අපි බලමු මෙන්න මේ පැය 4000 ගැන. මේ පැය 4000 කොහොමද සම්පූර්ණ කරගන්න ඕනේ? කොච්චර කාලයක් ඇතුළත මේක සම්පූර්ණ කරගන්න ඕනේ? ඒ වගේම මේක සම්පූර්ණ කරගන්න අපි මොනවද කරන්න ඕනේ? මෙන්න මේ වගේ දේවල් මේ වීඩියෝ එකෙන් බලන්න පුළුවන්. ඒ වගේම අපි බලමු මේකට Tamanට ගැලපෙන plan එකක්. ඒ කියන්නේ watch hours 4000 සම්පූර්ණ කරගන්න Tamanට ගැලපෙන plan එකක් කොහොමද හදාගන්නේ කියලා. හරි අපි බලමු මේ පැය 4000ට විනාඩි කොච්චරක් තියෙනවද කියලා. 4060 ගුණ කරාට පස්සේ වාට එනවා මෙන්න මෙච්චර විනාඩි 2,40,000ක් තියෙනවා මෙන්න මේ පැය 4000 ඇතුළත. හිතන්න මම මේක තව ටිකක් පැහැදිලි කරන්නම්. ඔයාගේ channel එකේ දාලා තියෙන විනාඩියක් තික වීඩියෝ එකක්. ඔයාගේ channel එකට එන audience එක මේ විනාඩියක් තික වීඩියෝ එක සම්පූර්ණයෙන් බලනවා කියලා හිතන්න. ඒ විදිහට 2,40,000ක් දෙනා ඔයාගේ මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බැලුවොත් ඔයාගේ පැය 4000 ඒ වීඩියෝ එකෙන් උනත් සම්පූර්ණ කරගන්න පුළුවන්. ඉතින් මම මේ කිව්ව උදාහරණය ප්‍රායෝගිකව කරන්න අමාරුයි. මොකද විනාඩියක් තික වීඩියෝ එකක් ඔයාගේ audience එක සම්පූර්ණයෙන්ම බලන්නේ නැහැ. ඉතින් මේකේ average view duration එක මේ විනාඩියට වඩා ගොඩක් අඩු වගේක්. ඉතින් මම මේ උදාහරණය ගත්තේ ඔයාලට මේක පැහැදිලි කරගන්න. ඒ කියන්නේ පැය 4000 කියන එක පැහැදිලි කරගන්න. මෙන්න මේ පැය 4000 ගැන තවත් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ පැය 4000 දින 365ක් ඇතුළත සම්පූර්ණ කරගන්න ඕනද කියන එක. ඇත්තටම මේ පැය 4000 දින 365ක් ඇතුළත සම්පූර්ණ කරගන්න ඕනේ. ඉතින් මේක කට්ටිය වරදවා හිතාගන්නේ channel එක පටන් ගත්ත දවසේ ඉඳන් දින 365ක් ඇතුළත මේක සම්පූර්ණ කරන්න ඕන කියලා. ඇත්තටම එහෙම නෙමෙයි. ඔයා channel එක කවදා පටන් ගත්තත් කමන්නේ නැහැ. ඔයා monetization apply කරන දවසේ ඉඳන් දින 365ක් පිටිපස්සට තමයි මේක ගණනය කරන්නේ. ඒ කියන්නේ ඔයාගේ channel එක අවුරුදු 10ක් පරණ වුණත් කමන්නේ නැහැ. ඔයා අද ඇප්ලයි කරනවා නම් අද ඉඳන් දින 365ක් පිටිපස්සට බලද්දි පැය 4000 සම්පූර්ණ වෙලා නම් ඔයාට පුළුවන් මෙන්න මේ මොනිටයිසේෂන් ඇප්ලයි කරන්න. මං හිතනවා මං කිව්ව දේ ඔයාට පැහැදිලි වෙන්නේ නැති කියලා. අපිට ඉතින් මේක කොහොමද මේ ප්ලෑන් එකක් ගහගන්න පැය 4000 සම්පූර්ණ කරගන්න මං ඒක කියන්නම්. ඒ වගේම තවත් කට්ටියන්ට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙන්න මේ ෂෝට් වීඩියෝ වලින් ගන්න පැය මෙන්න මෙතෙන්ට එකතු වෙනවද කියලා. ඇත්තටම කිව්වොත් ඔයා ෂෝට් වීඩියෝ වලින් කොච්චර පැය ගත්තත් ඒක මේ මොනිටයිසේෂන් ඇප්ලයි කරන්න පැය 4000ට එකතු වෙන්නේ නැහැ. ඔයා මේ පැය 4000 සම්පූර්ණ කරගන්න ඕනේ ලොං වීඩියෝ වලින්. ඉතින් මේ ෂෝට් වීඩියෝ වලින් watch hours එකතු වෙන්නේ නැහැ කියන්න මම ඔයාට උදාහරණයක් පෙන්නන්නම්. මේ channel එකේ මම දාන්නේ ෂෝට් වීඩියෝ විතරයි. ඔයාට පේනවා ඇති මට views 52000ක් ඇවිල්ලා තියෙනවා. ඒ වුණාට ඔයාට පේනවා ඇති උඩින් මෙන්න මේ watch hours එකක්වත් සම්පූර්ණ වෙලා නැහැ. ඉතින් ඔයා watch hours සම්පූර්ණ කරගන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යයෙන්ම ලොං වීඩියෝ දාන්න ඕනේ. හරි අපි දැන් බලමු මෙන්න මේ watch hours 4000 සම්පූර්ණ කරගන්න අපි මොනවාද කරන්න ඕනේ, මොන විදිහේ plan එකකටද වැඩ කරන්න ඕනේ කියලා. ඉතින් මේ plan එක කෙනාගෙන් කෙනාට වෙනස් වෙනවා. මොකද කෙනාගෙන් කෙනාට එන views ප්‍රමාණය, ඒ වගේම average view duration එක මෙන්න මේ වගේ ඒවා වෙනස් වෙනවා. ඉතින් ඔයා කරන්න ඕනේ ඉස්සරෝම යන්න ඔයාගේ channel එකට ගිහිල්ලා බලන්න. ඔයාගේ වීඩියෝ වල average view duration එක කීයද කියලා. හිතන්න කෙනෙක්ගේ තියෙනවා නම් විනාඩි 3ක්. ඒ කියන්නේ විනාඩි 3ක් තමයි එයාගේ හැම වීඩියෝ එකක්ම average විදිහට බලන්න. ඉතින් ඔයාට මතක ඇති අපි මුලින්ම ගණනය කරා මේ පැය 4000 ඇතුළත මිනිත්තු තියෙනවා 2,40,000ක්. ඉතින් දැන් කරන්න ඕනේ ඔයාගේ average view duration එක අරගෙන මෙන්න මෙතන 2,40,000න් බෙදුවට පස්සේ ඔයාට එනවා views ගාන. අන්නේ views ගාන තමයි ඔයා දින 365ක් ඇතුළත ගන්න ඕනේ. හරි දැන් ඔයාට ටාගට් එකක් තියෙනවා මෙන්න මේ views ගාන තමයි ඔයාට ගන්න ඕනේ. ඉතින් ඔයාගේ channel එකේ බලන්න මෙන්න මේ දේ ගණනය කරලා එතකොට ඔයාට views ගානක් එනවා. අපි හිතමු දැන් අපි ගත්තේ විනාඩි 3නේ. අපි 2,40,000න් බෙද්දට පස්සේ මට එනවා 80,000ක් කියලා උත්තරයක්. මේ 80,000 කියන්නේ අපි ගත්ත උදාහරණයට අනුව අපි ගන්න ඕනේ views ගාන. ඉතින් මේ views ගාන මම සම්පූර්ණ කරගන්න ඕනේ දින 365ක් ඇතුළත. එතකොට අපිට බලමු එක දවසකට views කීයක් ගන්න ඕනද කියලා. ඒකට අපි channel එකේ කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ වලට බලන්න පුළුවන් playlist වලට ගිහිල්ලා. ඒ වගේම ඔයා අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක all විදිහට press කරන්න අමතක කරන්නත් එපා. බලමු එක දවසකට views කීයක් ගන්න ඕනද කියලා. ඒකට කරන්නේ 80000 බෙදෙනවා දින 365න්. ඔයාලට පේනවා ඇති දවසකට views 219ක් ගන්න ඕනේ.
ඒ views වල average view duration එක වෙන්න ඕනේ අපි කලින් ගණනය කරපු එක. මම මේ ගත්ත උදාහරණය අනුව නම් විනාඩි 3 කියන එක. අපිට මේ විදිහට ගණනය කරලා පෙන්නුවට අලුතෙන්ම channel එකක් පටන් ගත්ත කෙනෙකුට දවසකට views 219ක් ගන්නවා කියන එක ගොඩක් අමාරු වැඩක්. ඉතින් මේ කෙනෙක් කොහොමද කරන්නේ? අපි දැන් ගන්න ඕනේ දින 365ක් ඇතුළතනේ. අපි දින 365න් දින 65ක් අයින් කරනවා. ඉතින් මම මේ විදිහට දින 65ක් අයින් කරේ අලුතෙන්ම පටන් ගත්ත channel එකක් grow වෙන්න යන කාලය කියලා හිතලා. ඉතින් මේ කාලේ වෙනස් වෙන්න පුළුවන්. මම මේ උදාහරණයක් විදිහට ගත්තේ. ඉතින් දින 65ක් අයින් කරාට පස්සේ දින 300ක් ඉතුරු වෙනවා. ඉතින් අපි දින 300 ඇතුළත තමයි දැන් ඔයා try කරන්න ඕනේ මෙන්න මේ පැය 4000 සම්පූර්ණ කරගන්න. ඉතින් අපි ගත්ත උදාහරණයට අනුව අපිට ගන්න ඕනේ views 80000. ඉතින් 80000 ගන්න ඕනේ දැන් දින 300ක් ඇතුළත. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් එක දවසකට views ගන්න ඕනේ 266ක්. ඉතින් මේ 266 ගන්නවාට අමාරු වෙන්නේ නැහැ. මොකද ඔයාලට මතක ඇති මං දින 65ක් කලින් අයින් කරා. ඉතින් මේ විදිහට අයින් කරපු දින 65 ඇතුළත ඔයා උත්සාහ කරන්න ඕනේ ඔයාගේ channel එකේ දවසට එන views ගන්න මේ අපි ගණනය කරපු 266ට වඩා වැඩි කරගන්න. ඉතින් මේ දින 65 ඇතුළත ඔයා ඒ දේ තමයි ફોකස් කරලා වැඩ කරන්න ඕනේ. ඉතින් මම මේ උදාහරණයක් ඔයාලට කියලා දුන්නේ මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ channel එකට අදාළව ඔයා plan එකක් ගොඩනගා ගන්න. අන්නේ plan එකට ඔයා වැඩ කරන්න ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම මේ දේ සාර්ථක කරගන්න. ඉතින් දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් අපිට පුළුවන් ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවානේ. ඇත්තටම මීට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. ඔයාට මම මේ ගණනය කරපු විදිහට මට ගන්න ඕනේ views 80000ක් නේ. 80000 ගන්න ඕනේ view duration එක 3 වුණ හින්දා. විනාඩි 3 වුණ හින්දා. ඉතින් අපිට පුළුවන් නම් මේ view duration එක වැඩි කරන්න. අපිට පුළුවන් මීටත් වඩා අඩු views ගානකින් මෙන්න මේ watch hours 4000 සම්පූර්ණ කරගන්න. මෙන්න මේ විදිහට channel එකේ average view duration එක අඩු වෙන්න ලොකු හේතුවක් තමයි ඔයා දාන thumbnail එක. තවත් හේතු තියෙනවා. ඉතින් ඔයා දාන thumbnail එක වීඩියෝ එකකට අදාළ වුනේ නැත්තම්, ඒ කියන්නේ thumbnail එකෙන් කියවෙන දේ ඔයාගේ වීඩියෝ එක ඇතුලේ නැත්තම් ඔයාගේ audience එක අනිවාර්යයෙන්ම ඔයාගේ වීඩියෝ එක බලන්නේ නැහැ. ඉතින් thumbnail එක තමයි මේකට ප්‍රමුඛම හේතුවක් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් නම් ඔයාගේ වීඩියෝ එකේ අන්තර්ගතය කැටි කරලා මෙන්න මේ thumbnail එකට දාන්න. ඔයාට හොඳ views ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේම average view duration එකත් වැඩි කරගන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ගෙනාවේ පොදු plan එකක්. එක උදාහරණයක් අරගෙන ඒ හරහා තමයි මේක විස්තර කරේ. ඔයා කරන්න ඕනේ ඔයාගේ channel එකට ගැලපෙන්න ඔයා plan එකක් හදාගෙන ඒකට අනිවාර්යයෙන්ම වැඩ කරන්න ඔයාට මේක ඉක්මනට සාර්ථක කරගන්න පුළුවන්. මේ සඳහා කැප කරන කාලය පොඩ්ඩක් වැඩි කරගන්න. එතකොට ඔයාට අඩු කාලයක් ඇතුළත මෙන්න මේ watch hours 4000 සම්පූර්ණ කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක සුපිරි කියන කට්ටිය අනිවාර්යයෙන්ම වීඩියෝ එකට හොඳ like එකක් දාන්න. වීඩියෝ එක හොඳ නැහැ වැඩක් නැහැ කියන කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට unlike කරන්න. ඒ වගේම ඔයාට පුළුවන් watch hours 4000 හදන හිටිය අපේ playlist වලට ගිහලා බලන්න. ඒකෙත් වීඩියෝ ගොඩක් තියෙනවා. ඒ වීඩියෝ බලලා හොඳ අදහසක් ගන්න. ඒ වගේම views වැඩි කරන රහස් අපි අපේ playlist වලින් ගෙනල්ලා තියෙනවා. ඒවත් බලලා හොඳ අදහසක් ගන්න. එනම් පණිවිඩ කීපයක් තියෙනවා. ඒකත් අහලා අපි අදට වීඩියෝ එක සමාප්ත කරමු. මෙන්න මෙතන උඩ තියෙන playlist එකේ තියෙනවා පැය 4000 ඉක්මනට හදාගන්න සුපිරි ක්‍රම ටිකක්. ඒ ටික අනිවාර්යෙන් බලන්න. පල්ලා තියෙන අපි අලුතෙන්ම දාපු වීඩියෝ එක. ඒකත් බලන්න. තාම subscribe කරලා නැත්නම් subscribe කරා bell icon එක all විතර press කරලා set වෙන්න. අපි අදට ගිහින් එන්න.